ආයුබෝවන් යාළුවනේ. අද අපි බලමු TDA7375A කියන IC එක යොදාගෙන සරලවම ඇම්ප්ලිෆයර් එකක් සාදා ගන්න ආකාරය. වම් පැත්තේ උඩින් දාලා තියෙන ඩයග්‍රෑම් එක. මෙතින් වම් පැත්තේ ස්පීකර්ස් අවුට් එක. පළවෙනි පින් එක දෙවෙනි පින් එක තමයි වම් පැත්තේ ස්පීකර්ස් අවුට් එකට යන්නේ. වම් පැත්ත එක channel එකක් විදියට අරගෙන තියෙන්නේ. කැමති නම් වම් පැත්ත channel දෙකක් විදියට ගන්න පුළුවන්. මෙතින් දකුණු පැත්තේ ස්පීකර්ස් අවුට් එක 1415 පින් අවුට් එක තමයි දකුණු පැත්තේ ස්පීකර්ස් අවුට් එකට යන්නේ. මෙතන එක channel එකක් විදියට අරන් තින්නේ. කැමති නම් channel දෙකක් විදියට ගන්නත් පුළුවන්. සුපිරිම සවුන්ඩ් තියෙන බේස් තියෙන IC එකක් තමයි TDA7375A කියන එක. දෙවෙනි පින් එක සම්බන්ධ කරන ජම්පර් එක. රුපියල් 300ක් 350ක් වැය කරලා හරිම පහසුවෙන් මේ ඇම්ප්ලිෆයර් එක හදා ගන්න පුළුවන්. සවුන්ඩ් එකම හොඳටම තියෙනවා. මේ යාළුවනේ IC එකේ 6 වෙනි පින් එක 47 μF කැපැසිටර් හරහා ග්‍රවුන්ඩ් කරන්න ඕන. left audio in එක යන්නේ 4.5 පින් දෙකට. මම යොදාගත්තේ 1 μF කැපැසිටර් එක. මේ තියෙන audio input දෙන line තුන left එකයි ground එකයි right එකයි. L side audio input එක 4.5 පින් දෙකට, right side audio input එක 11.12 පින් දෙකට. audio input දෙක කැපැසිටර් දෙකක් හරහා යන්නේ. නිල් පාටින් තියෙන 12 රින ලයින් එක. මේ 12 ධන ලයින් එක. හයවෙනි පින් එක කැපැසිටර් එක හරහා ග්‍රවුන්ඩ් කරගන්න එක තමයි මෙතන ජම්පර් එකෙන් කරන්නේ. ගොඩාක් පුංචියට ගහගන්න පුළුවන් සර්කිට් එකක්. ජම්පර් එකක් දාලා රින සප්ලයි වයර් එකට සම්බන්ධ කරගන්නවා. මෙතින් සප්ලයි ලයින් දෙක සම්බන්ධ කරලා දාන කැපැසිටර් එක.
මේ තියෙන යාළුවනේ 13 වෙනි පින් එකයි 3 වෙනි පින් එකයි සම්බන්ධ කරලා දාන ජම්පර් එක. මේ පින් දෙකට තමයි පවර් දෙන්නේ. ධන සප්ලයි එක. හත්වෙනි පින් එක තමයි යාළුවනේ ස්ටෑන්ඩ් බයි පින් එක. දහයයිකේ රෙසිස්ටරයක් හරහා 13 වෙනි පින් එකට සම්බන්ධ කරනවා. හත්වෙනි පින් එක. මෙතින් දනලයින් එකයි 13 වෙනි පින් එකයි සම්බන්ධ කරලා දාන ජම්පර් එක. 3 වෙනි පින් එකටයි 13 වෙනි පින් එකටයි ධන සප්ලයි යන්නේ මේ ජම්පර් එකෙන්. 7 වෙනි පින් එක 10කේ රෙසිස්ටරයක් හරහා සම්බන්ධ කරලා තින් 13 වෙනි පින් එකට ස්ටෑන්ඩ් බයි පින් එක. මෙතන පොඩි ජම්පර් එකක් දාන ඔඩියෝ ඉන්පුට් එකට. මෙතින් යාළුවනේ 7 වෙනි පින් එක කැපැසිටර් එකක් හරහා ග්‍රවුන්ඩ් කරනවා. ඇම්ප්ලිෆයර් එක නම් හදලා ඉවරයි. අපි මේකට බලමු කේසින් එකක් හදාගන්න කොහොමද කියලා ලස්සනට. PC එක පරණ DVD ඩ්‍රයිව් එකක් තමයි මම කේසින් එකක් ඇරලා තෝරගත්තේ. කේසින් එක මේ විදිහට හදාගත්ත මම. IC එක හීට් සින්ක් එකට හොඳට තද කරගන්න ඕන. USB කිට් එක ග්ලූ ගන් ටිකක් දාලා මම අලව ගන්නවා මෙහෙම.
මේ තින්නේ DC ෆීමේල් ජැක් එකක්. රින ලයින් එක සම්බන්ධ කරගමු. මෙතන ස්ලිව් කෑල්ලක් දාලා ඉන්සුලේෂන් කරගමු. ස්පීකර්ස් ලයින් ටික මෙතන සම්බන්ධ කරගමු. මේ තින්නේ ඇම්ප්ලිෆයර් එකේ USB කිට් එකේ ධන සප්ලයි වයර් දෙක. on off switch එක සම්බන්ධ කරගමු. සප්ලයි ධන ලයින් එක පැත්තට සම්බන්ධ කරගමු. ඇම්ප්ලිෆයර් එකේ USB කිට් එකේ සප්ලයි වයර් එක ස්විච් එකට සම්බන්ධ කරගමු.
මේ තියෙන DC මේල් ජැක් එක පිවුස් එක සම්බන්ධ කරගන්නවා. ඔන්න යාළුවනේ සේරම සම්බන්ධ කරගෙන ඉවරයි. පේනවා අහලා චෙක් කරලා බලන්න තමයි තියෙන්නේ.